ඉතින් යාළුවනේ අද අපි ඉගෙන ගන්න යන්නේ 10 වන ශ්‍රේණියේ පළවෙනි පාඩම වන පරිමිතිය පාඩම. ඒතර අපි බලමු මොකද්ද පරිමිතිය කියන්නේ කියලා. මම පරිමිතිය ගැන හඳුන්වන්න තල රූප කිහිපයක් පාවිච්චි කරනවා. ඉතින් මම පළවෙනි තල රූපයේ විදිහට පාවිච්චි කරන්නම් සමචතුරස්‍රය. සමචතුරස්‍රය කියන්නේ පාද හතරකින් සමන්විත සියලුම පාද එකිනෙක සමාන වන තල රූපයක්. ඉතින් මම මේකේ එක පාදයක දිග දාගන්න සිම්පල් A කියලා. ඒතර පරිමිතිය කියන්නේ ඇත්තටම ඕනෑම තල රූපයක මායිමේ මුළු දිග පරිමිතියයි. ඉතින් අපි මේකේ පරිමිතිය අරගමු. මම කැපිටල් P සමානයි මෙයාගේ පරිමිතිය ගන්න මායිමේ දිග එකතු කරමු. ඒතර A ධන A ධන A ධන A අපට ලැබෙනවා මෙයාගේ පරිමිතිය 4යි A කියලා. එතකොට අපිට සරල සමීකරණයක් ලැබෙනවා P සමානයි 4යි A කියලා. මේ ආශ්‍රයෙන් අපි උදාහරණයකුත් කරමු. උදාහරණ 1 අපිට සමචතුරස්‍රයක් දෙනවා පැත්තක දිග 3.5 සෙන්ටිමීටර් වන. එතකොට අපි බලමු මෙයාගේ කොහොමද පරිමිතිය ගන්න කියලා. අපි සරල සමීකරණයක් ගොඩනගා ගත්තා P සමානයි 4යි A. එතකොට A වෙනුවට දැම්මා මෙයාගේ දිග 3.5. 3.5 4න් වැඩි කරාම අපිට ලැබෙන උත්තරේ 14යි සෙන්ටිමීටර්. ඒකට යාළුවනේ හොඳට මතක තියාගන්න ගොඩක් ළමයි කරන මිස්ටේක් එකක් තමයි මේ ඒකකය සඳහන් නොකිරීම. ඒකට මේ ඒකකය සඳහන් නොකිරීමෙන් ඔයගොල්ලන්ට වෙන්නේ ඔයගොල්ලෝ ගාන හරියට හදුවත් වැඩක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝගේ ලකුණු කපලා දානවා විභාගෙදී. ඒකට ඒකකය සඳහන් කිරීම මේ වගේ ප්‍රශ්නවලදී තාමත් වැදගත්. අපි බලමු දෙවෙනි උදාහරණයේ හැටියට දෙවෙනි තල රූපේ පාවිච්චි කරමු ශ්‍රීජිකෝණ ආශ්‍රය. ශ්‍රීජිකෝණ ආශ්‍රය කියන්නේ පාද හතරකින් සමන්විත සම්මුඛ පාද එකිනෙක සමාන වන තල රූපයක්. මේකෙත් ගන්න එක පැත්තක් A කියලා අනිත් පැත්ත B වශයෙන්. ඒතර අපි මෙයාට පරිමිතියට ප්‍රකාශනයක් ගොඩ නැගුවොත් A ධන B ධන A ධන B මෙයා එනම් මෙයා A මෙයා B නම් මෙයා B. ඒතර A ඒවා දෙකකුයි B ඒවා දෙකකුයි තියෙනවා. ඉතින් අපි මේකෙන් පොදු සාධක ඉවතට ගමු. දෙන්නටම පොදුයි දෙක ඉවතට ගත්තම A ධන B. අපිට ලැබෙනවා ශ්‍රීජිකෝණාශ්‍රයේ සාධාරණ ප්‍රකාශනය දෙක වරහන් A ධන B වශයෙන්. මෙයාගෙනුත් උදාහරණයක් බලමු. උදාහරණ දෙක වශයෙන් අරගන්නවා. ශ්‍රීජිකෝණාශ්‍රයක් දෙනවා එක පැත්තක දිග 4 සෙන්ටිමීටර් අනිත් පැත්තේ දිග 5 සෙන්ටිමීටර්. බලමු මෙයාගේ පරිමිතිය ගන්න ආකාරය. අපි කෙටි ප්‍රකාශනයේ පාවිච්චි කරමු නිර්මාණය කරගත්ත. ඒතර එක පැත්තක් 4ක් අනිත් පැත්තත් 5 වශයෙන් භාවිතා කරනවා. දෙවරක් 9 අපට ලැබෙනවා මෙයාගේ පරිමිතිය 18 සෙන්ටිමීටර් වශයෙන්. ශ්‍රීජිකෝණාශ්‍රයේ පරිමිතිය 18 සෙන්ටිමීටර් වශයෙන් අපට ලැබෙනවා. අපි බලමු අපේ ඊළඟ තල රූපය. මාර ගන්නවා ත්‍රිකෝණය. ඒතර ත්‍රිකෝණයේ අර්ථ දක්වද්දී අපිට ත්‍රිකෝණයේ ආකාර තුනකින් දක්නට ලැබෙනවා. මොකක්ද මේ ආකාර තුන? පළවෙනි ත්‍රිකෝණය සමපාද ත්‍රිකෝණය. කියන්නේ පාද තුනම සමාන වන අවස්ථාව. අනිත් අවස්ථාව සමද්විපාද ත්‍රිකෝණය. සමද්විපාද ත්‍රිකෝණය කියන්නේ පාද දෙකක් පමණක් සමාන වන අවස්ථාව. ඊළඟ අවස්ථාව විෂම පාද ත්‍රිකෝණය. විෂම පාද ත්‍රිකෝණයේදී එක පාදයක්වත් එකිනෙක සමාන වෙන්නේ නැහැ. මේ අවස්ථාවන් සසඳද්දී අපි මේක ගමු එක පාදයක දිගේ ඒ කිරිතර පාද තුනම 3යි ඒ වශයෙන් අපිට ගන්න පුළුවන් පරිමිතිය. මෙයාගේ ගත්තොත් අපි මෙයා A කියලා ගමු. ඒතර අනිත් පාදයට වෙන අක්ෂරයක් දාමු. ඒතර අපිට ලැබෙනවා P සමානයි 2යි A ධන P. ඒතර අපි මෙයාට දාමු පාද තුනම එකිනෙකට වෙනස්නේ. එනම් වෙනත් අක්ෂර තුනක් දාලා මෙයාගේ පරිමිතිය අරගමු A ධන B ධන C වශයෙන්. බලන්න අපිට දීලා තියෙන රූපය අනුව තල රූපය අනුව අපිට පරිමිතිය සඳහා එන්නේ ප්‍රකාශන වෙනස් වශයෙන් මේ අවස්ථාවේදී. අපි බලමු තවත් මම පැහැදිලි කරන්න මේ පරිමිතිය අපි කතා කරේ ඕනෑම තල රූපයක මායිමේ දිග වශයෙන්.
මං රූපයක් අරගෙන පැහැදිලි කරන්නම් තවදුරටත් ඒක. අපිට තියෙනවා මේ වගේ රූපයක්. මේ රූපේ දීලා ඔයගොල්ලෝගෙන් අහනවා මේ රූපේ පරිමිතිය හොයන්න කියලා. හිතන්න ඔයගොල්ලන්ට මේකේ ඒකක දාලා දීලා තියෙනවා. දැන් ඔයාලා මේකේ පරිමිතිය හොයද්දි හොඳට මතක තියාගන්න ඔයගොල්ලෝ ගන්න අවශ්‍ය වෙන්නේ මේ මායිමේ දිග විතරයි. මම කොළ පාටින් මාක් කරන්න මෙයාගේ මායිම ඔයගොල්ලෝ ගන්න ඕනේ මෙන්න මේ කොළ පාටින් මාක් කරු ප්‍රදේශයේ විතරයි. ඔයගොල්ලෝ මේ අභ්‍යන්තරයෙන් තියෙන රේඛා ඛණ්ඩ මුකුත් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේ පරිමිතිය හොයද්දී. ඉතින් අපි බලමු උදාහරණ 3 වශයෙන් සංයුක්ත රූපයක්. ටිකක් වෙනස් ගානක් ගන්නවා මම. අපි ගමු මේ පැත්තේ දිග 3 සෙන්ටිමීටර්, මෙයා 5 සෙන්ටිමීටර් සහ මෙයා 10 සෙන්ටිමීටර් වශයෙන් ඔයාලට කරන්න තියෙන මෙයාගේ පරිමිතිය හොයන එක. ඉතින් පළවෙනිම ඔයා කරන්න ඕනේ මේ මායිම් වල දිගවල් ටික දැනන් ඉන්න ඕනේ හැම කොටසකම. උඩ බලන්න මේ ගානේ මේ කොටස දීලා නැහැ. සහ මේ කොටස දීලා නැහැ. ඊට අමතරව මේ සිරස් උස දීලා නැහැ. බලමු මුලින්ම තිරස් අතර තියෙනවා මේ කැලේ මෙයයි දීලා නැහැ. හැබැයි බලන්න මේ රේඛාව නිර්මාණය වෙනව නේද මේ කැලේ දෙක එකතු වුණාම. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ මේ දෙන්න වෙන වෙනම හොයාගන්න. මේ දෙන්නගේ ටෝටල් එක ගත්තම ඇති. ඒකට මෙයා 10යි නම් මේ දෙන්නගේ මේක එකතුව අපිට ලැබෙනවා 10ක් කියලා. අපි පීව හොයමු. මුලින්ම 10 මෙයාව මේ දෙන්න වෙනුවටත් අපි 10ක් දාගන්නවා. ඊළඟට 5යි 3යි 8යි. ඊළඟ බලන්න මෙන්න මේ සිරස් අතර තියෙන එකයි මේ සිරස් අතර තියෙන එකයි වගේම තමයි මේ නිර්මාණය වෙලා තියෙන විශාල පාදය. ඒතර මේ දෙන්නගේ එකතුව තමයි මෙතනට වැටෙන්නේ. තව 8ක් එයා වෙනුවට දා ගන්නවා. අපිට ලැබෙනවා P ගියාගේ 36 සෙන්ටිමීටර් වශයෙන්. බලමු අපි ඊළඟ තල රූපය. එතකොට අපිට ඊළඟට පාවිච්චි කරන්න හම්බ වෙන තල රූපය තමයි වෘත්තය. එතකොට මේ පරිමිතිය පාඩමේ තියෙන වැදගත්ම රූපය තමයි වෘත්තය වෙන්නේ. මුලින්ම මම මෙයාගේ අංග හඳුන්වන්න. මෙයාට විශේෂ අංග කිහිපයක් තියෙනවා. පළවෙනි අංගය තමයි මේ මධ්‍ය ලක්ෂය. ඒකට අපි කියනවා කේන්ද්‍රය කියලා. කේන්ද්‍රය. ඊළඟට අපි ගමු මෙයාගේ කේන්ද්‍රයේ ඉඳලා පරිධියට යා කරන රේඛාව අපි කියනවා R. අරය කියලා. අරය. ඊළඟට කේන්ද්‍රය හරහා යන සරල රේඛාවට අපි කියනවා විස්කම්භය කියලා. විස්කම්භය. එතකොට වෘත්තයේ මධ්‍ය ලක්ෂ්‍ය කේන්ද්‍රය, කේන්ද්‍රය සිට පරිධියට යා කරන රේඛාව අරය, කේන්ද්‍රය හරහා යන සරල රේඛාව විස්කම්භය වශයෙන් හඳුන්වනවා. දැන් මොකද මේ පරිධිය කියන්නේ? පරිධිය කියන්නේ වෘත්තයේ මත පිහිටන ඕනෑම ලක්ෂයක් අපි කියනවා පරිධියේ ලක්ෂයක් කියලා. අපි මේ වෘත්තයේ පරිමිතිය සොයද්දී අපි ඒකට විශේෂ නමක් පාවිච්චි කරනවා. අපි වෘත්තයේ පරිධිය හොයනවා කියලා තමයි අපි පරිමිතියට පාවිච්චි කරන්නේ. ඉතින් මම මුලින්ම සඳහන් කරන්න මේගොල්ලෝ අතර තියෙන සම්බන්ධය. එතකොට අරය වගේ දෙගුණයක් තමයි විස්කම්භය වෙන්නේ. අරය වගේ දෙගුණයක්. ඉතින් මෙතනින් බලන්න කේන්ද්‍රයේ ඉඳලා විස්කම්භය නිර්මාණය වෙලා තියෙන එක අරය නම් කේන්ද්‍රය හරහා යන රේඛාව කියන්නේ අරය වගේ දෙකක් ජොයින්ට් වෙලා තමයි D නිර්මාණය වෙලා තියෙන්නේ. හරි. දැන් බලමු අපි මෙයාගේ පරිමිතිය හෙවත් පරිධිය හොයන ආකාරය ගැන. තාමත් වැදගත්. ඒතර අපි ඒක සර්කල් කියලා පාවිච්චි කරනවා. C සමානයි 25R. C සමානයි 25R. එතන මේ 2R වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් D කියන එක උනත්. එහෙනම් අපිට මෙයාව අපි චුට්ටක් මොඩිෆයි කරගමු. 5D කියන සූත්‍රය උනත් පාවිච්චි කරන්න පුළුවන්. C සමානයි 25R හෝ C සමානයි 5D. දැන් බලමු මේ මොකද්ද මේ 5 කියන අගය කියන්නේ. 5 කියන අගයට අපිට ගන්න පුළුවන් 22 බෙදීම 7 හෝ 3.14. 22 බෙදීම 7 හෝ 3.14 පාවිච්චි කරන්න පුළුවන් 5 වෙනුවට.
දැන් බලමු අපි මේක ආශ්‍රයෙන් උදාහරණ කීපයක් තාමත් වැදගත් මේ පරිමිතිය පාඩම තුල මම ගන්න ආයෙත් උදාහරණ 4 වශයෙන් වෘත්තයක් දෙනවා අපිට අරය සෙන්ටිමීටර් 7යි. ඒත් මෙයාගේ අපි හදමු මේ සූත්‍ර දෙකෙන්ම ගාන හදලා බලමු අපිට උත්තරේ ලැබෙන විදියට. මුලින්ම මම c = 2πr දාලා ගාන හදනවා. එතකොට අපිට බලමු පරිධිය කීයක් ඒද කියලා 22/7 අරය 7යි සෙන්ටිමීටර්. 4ට 7 ඉවත් වුණාම අපිට ලැබෙනවා මෙයාගේ පරිධිය 44යි සෙන්ටිමීටර් වශයෙන්. අපි අනිත් සූත්‍රෙත් පාවිච්චි කරමු c = 5d. 5 කියන්නේ 22/7යි. එතකොට මේ ගාන හැටියට අරය 7යි නම් විස්කම්භය කීයද? අරය වගේ දෙගුණයක්. එහෙනම් විස්කම්භය 14යි. එහෙනම් දැන් ඒ 14 තමයි මෙතනදී පාවිච්චි කරන්න ඕනේ. දැන් මෙතනදී මෙයාට මෙයාව කැපුවම දෙකක් ඉතුරු 22 දෙකෙන් වැඩි කරාම 44යි සෙන්ටිමීටර්. ඉතාමත් සරලයි. ඒතර ක්‍රම දෙකෙන් මොකෙන් හැදුවත් ප්‍රශ්නයක් නෑ අපිට පිළිතුර ලැබෙනවා. ඉතාමත් සරලව අපිට උත්තරේ ගන්න පුළුවන්. අපි බලමු තවත් උදාහරණයක්. ඒතර මේ සමීකරණ දෙකක් තිබ්බා කියලා මේ දෙකේ ලොකු වෙනසක් නැහැ. එකම දේ තමයි ආකාර දෙකකින් පාවිච්චි කරලා තියෙන්නේ. මෙන්න මේ හේතුව පදනම් කරගෙන බලමු තවත් උදාහරණයක් මේ වෘත්තයේ යටතේ තම අර ගන්නවා වෘත්තයක්. එයාගේ විස්කම්භය අපිට දීලා තියෙනවා 21 සෙන්ටිමීටර් වශයෙන්. ඉතින් මම මෙයාට පාවිච්චි කරනවා c = 5d කියන සූත්‍රය. ඒතර ඕගොල්ලෝ සුළු කරද්දී අරේ දීලා තියෙන අවස්ථාවට මේ සූත්‍රය ගන්න. විස්කම්භය දීලා තියෙන අවස්ථාවට මේ සූත්‍රය ගන්න. ඒක ඕගොල්ලෝට ලේසි වේවි. හැබැයි මේ සූත්‍ර දෙකෙන් මොකක් ගත්තා කියලා ඕගොල්ලෝට උත්තරේ වෙනස් වීමක් වෙන්නේ නැහැ. හරි අපි ගාන හදමු. 5 කියන්නේ 22/7 d කියන්නේ 21 සෙන්ටිමීටර්. කැපුවම 3යි 22 3න් වැඩි කරාම 66යි සෙන්ටිමීටර්. තාමත් සරලයි. අපි මේ පරිමිතිය පාඩමේ තියෙන අවසාන තල රූපාංගයටයි දැන් එන්නේ. කේන්ද්‍රික ඛණ්ඩය. මොකද්ද මේ කේන්ද්‍රික ඛණ්ඩය කියන්නේ? දැන් අපි වෘත්තය අරගෙන වෘත්තයේ කොටසක් කපාගෙන ඉවත් කරොත් එන ඒ වගේ එකකට අපි කියනවා කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා. එතකොට මේ කේන්ද්‍රික ඛණ්ඩයකට අදාළ වෙන කෝණයක් තියෙනවා. ඊට අමතරව ඡාප කොටසක් තියෙනවා. එතකොට මේ බලන්න මේකේ මේ වෘත්තයේ මේ කොටස් දෙකට මම වෙන් කරලා තියෙනවා. මේකට කියනවා අපි මහා ඡාපය. මේකට කියනවා මේ ඉතා කුඩා කොටසට කියනවා අපි කුඩා ඡාපය. මේ විශාල කොටස මහා ඡාපය වශයෙන් උත් කුඩා කොටස සුළු ඡාපය කුඩා ඡාපය වශයෙන් උත් හඳුන්වනවා. එතකොට අපි මේ වගේ ගානක කොහමද පරිමිතිය හොයන්නේ කියලා බලමු. එතකොට අපි ගමු අරය r කියලා. එතකොට කේන්ද්‍රික ඛණ්ඩයක් කියන්නේ මොකද්ද? අරයන් දෙකකින් සහ ඡාප කොටසකින් නිර්මාණය වෙලා තියෙන තල රූපයක්. අපි බලමු මෙයාගේ පරිමිතිය ගන්න ආකාරය. මෙයාගේ පරිමිතිය හොයද්දී ඕගොල්ලෝ කොටස් දෙකකට ගාන හදන්න ඕනේ. පළවෙනි එක ඡාප දිග හොයා ගන්න ඕනේ. ඊට අමතරව අරය එකතු කරන්න ඕනේ. දෙවතාවක් 2r එකතු කරන්න ඕනේ. අපි ඡාප දිග හොයන්න පාවිච්චි කරන්නේ අපි ඉස්සරින් පාවිච්චි කරපු වෘත්තයේදී පරිධිය හොයන්න පාවිච්චි කරපු සූත්‍රයමයි. ඒක චුට්ටක් වෙනස් කරනවා. ඊගම 2πr කියන සූත්‍රය. 2πr කියන සූත්‍රයට 360 මේ අපිට අදාළ වෙන කෝණය දාන මම දාන θ කියලා කෝණයක්. ඒක විචලනය වෙනවා දීලා තියෙන රූපය අනුව. ධන 2r සුළු කරමු. අපි ගමු උදාහරණයක්. දැන් මේකේ අවස්ථාව හැටියට අපිට තියෙන්නේ මෙන්න මේ ප්‍රකාශනය. අපි උදාහරණයක් ගමු. උදාහරණය 6 අපිට කේන්ද්‍රික ඛණ්ඩයක් දීලා තියෙනවා අංශක 60ක. අරය 7 සෙන්ටිමීටර්. ඒක දැන් අපි යාගේ උත්තරේ ගමු මේ ප්‍රකාශනය පාවිච්චි කරලා 22/7යි අරය වෙනුවට 7 පාවිච්චි කරනවා. 360න් 60
ධන 2r. දැන් සුළු කරාම අපිට ලැබෙනවා 6න් 1යි 7ට 7 ඉවත් වෙනවා. මේ දෙකට මෙයාව කැපුවාම 3යි 22 3ෙන් බෙදුවම අපිට මෙයාගේ අගය ගන්න පුළුවන්. ආයේ 2 වැඩි කිරීම 7 14යි. එතකොට 22 3ෙන් බෙදුවම අපිට ලැබෙනවා 7.3ක් වශයෙන් ධන 14. අපිට ලැබෙනවා මෙයාගේ ෆයිනල් ආන්සර් එක 21.3 සෙන්ටිමීටර්. ඉතාමත් සරලයි. අපි බලමු ඊළඟ ගාන උදාහරණ 7 මාර ගන්නවා. විස්කම්භය 14 සෙන්ටිමීටර් වන අර්ධ වෘත්තාඛණ්ඩය. ඒතර අර්ධ වෘත්තාඛණ්ඩයේ කෝණය වෙන්නේ අංශක 180යි. අපි ගමු පරිමිතිය සමානයි චාප දිග එකතු කිරීම 2r. ඒතර චාප දිග ගන්නේ 2πr over 5d කියන සූත්‍රය අරගෙන 360න් ඊට අදාළ කෝණය අගය දාන්න ඕනේ. ධන 2r. ඒතර මේ ගාන හැටියට 5 අගය 22 බෙදීම 7යි. මේ ගානේ හැටියට විස්කම්භය වෙන්නේ 14යි. 360න් 180 සුළු කරාම 2යි. මෙයා සුළු කරාම 2ක් විතර 2ට 2 කැපිලා යනවා. ධන 2r කියන්නේ අරේ වගේ දෙගුණයක්. ඉතින් අරේ වගේ දෙගුණයක් කියන්නේ මේ ගානේ හැටියට විස්කම්භය. 22යි 14යි එකතු කරාම අගය ලැබෙනවා 36 සෙන්ටිමීටර්. ඒකට අපි මේ කේන්ද්‍රික ඛණ්ඩය ආශ්‍රයෙන් මේ එපිසෝඩ් එකේ කරන අන්තිම ගාන හදමු. අපි බලාපොරොත්තු වෙනවා අපේ ඊළඟ එපිසෝඩ් එකෙන් විභාගයේ ආශ්‍රයෙන් පරණ පේපර්ස් වල ගණන් ටිකක් කරන්න පරිමිතිය ඔස්සේ. අංශක 120යි 21 සෙන්ටිමීටර්. p සමානයි ඡාප දිග ධන 2r 2πr වැඩි කිරීම 360න් θ ධන 2r 22 බෙදීම 7 අරය 21යි 360න් 120 කෝණය 2r කියන්නේ අරය වගේ දෙගුණයක් 42යි. සුළු කරාම 3යි 3ට 3 කැපෙනවා. මෙතනින් 44ක් එනවා. 44යි 42යි එකතු කරාම අපිට ලැබෙනවා 86 සෙන්ටිමීටර් වශයෙන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ මේ පරිමිතිය සම්බන්ධයෙන් තියෙන හොඳ ගණන් ටිකක් හදමු.